රිලා සංගරණයට ලෑස්තිද? රිලා සංගරණය කිව්වට මේකෙදි රිලාව්, හැලිවඳුරෝ, මොනරු, දඬුලේනු ඔය කවුරුත් ගණන් කරන්න ඕනේනේ. දැන් රිලාව්, මොනරු, දඬුලේනු අඳුර ගන්න ප්‍රශ්නයක් නැහැනේ. හැබැයි හැලිවඳුර නැත්තම් අලුවඳුරා අඳුර ගැනීමේදී ප්‍රශ්නයක් වෙන්න පුළුවන් සමහර අයට. මොකද ලංකාවේ අලුවඳුරා කියලයි කළුවඳුරා කියලයි වඳුර වර්ග දෙකක් ඉන්න හින්දා. ඒක නිසා අපි බලමු මේ හැලිවඳුරයි කළුවඳුරයි වෙන් කරලා අඳුරගන්නේ කොහොමද කියලා. දැන් මේ වචනේ අලුවඳුරා කියන එක සමහර වෙලාවට කළුවඳුරා කියනවා වගේ ඇහෙන්න පුළුවන් හින්දා අලුවඳුරාට අපි සාම්ප්‍රදායිකව කියපු නම මම පාවිච්චි කරන්නම්. ඒ තමයි හැලිවඳුරා. මුලින්ම ගත්තොත් හැලිවඳුරා නැත්තම් අලුවඳුරා ඉන්නේ වියලි කලාපේ. දැන් අපි කතරගම ගියාම නැත්තම් අනුරාධපුරේ ගියාම දකින්න වඳුරෝ හැලිවඳුරෝ නැත්තම් අලුවඳුරෝ. නමුත් අපි තෙත් කලාපේ තැනක අපි හිතමු අපි නුවර ගියා කියලා. එතකොට අපි දකින්න වඳුරෝ කළුවඳුරෝ. දැන් තෙත් කලාපේ කළුවඳුරයි වියලි කලාපේ හැලිවඳුරයි පැතිරිලා හිටියට සමහර පැතිවලදී මේ දෙන්නම එකට ඉන්නවා. දැන් උදාහරණයකට ගිරිතලේ ගත්තොත් කළුවඳුරත් ඉන්නවා හැලිවඳුරත් ඉන්නවා. හැබැයි වැඩිපුර ඉන්නේ හැලිවඳුරා. එතකොට තමන් මේ තමන්ගේ ගෙවත්තේ හරි වගා බිමේ හරි මේ සත්තු සංගරණය කරන්න යනකොට තමන්ගේ ඒ ඉඩම තියෙන්නේ තෙත් කලාපේද වියලි කලාපේද කියන එක අනුව ඔය ප්‍රශ්නය මූලිකවම විසඳෙනවා. තෙත් කලාපේ ගොඩක් දෙනෙකුට හැලිවඳුරා කියන එකට සංඛ්‍යාවක් එන්න විදිහක් නැහැ. හරි. දැන් අපි බලමුකෝ මේ තමන් දකින වඳුරා හැලිවඳුරාද කළුවඳුරාද කියලා බැලුව බැලමට අඳුරගන්නේ කොහොමද කියලා. මෙහෙමයි. ඒ දෙන්නගේ වෙනස්කම් ගණනාවක් තියෙනවා. පළවෙනිම එක තමයි හැලිවඳුරා නැත්තම් අලුවඳුරා ලා පාටයි. ඇත්තටම ලිපේ අලු නැත්තම් ගිනි මැලයක අලු එහෙම නැත්තම් මම මේ ඇඳන් ඉන්න ඇඳුමේ තියෙන අලු පාට අන්න ඒ වගේ තමයි එයාගේ ලොම්. එයා බොහෝ දුරටම අලුයි. එතකොට අලුවඳුරාගේ ලොම එහෙම ලා පාට වුණාට කළුවඳුරාගේ තියෙන්නේ සෑහෙන තද පාට ලොම්. හරියට නිකන් වහින්න හොඳටම ලං වෙලා වැහි බර වුණු අහසක තියෙන අඳුර වගේ නැත්තම් මෙන්න මේ ඇඳුමේ පාට වගේ. ඒ වගේ පාට ඉඳලා සෑහෙන කළු පාට දක්වා මේ වර්ණය වෙනස් වෙන්න පුළුවන් ඉන්න ප්‍රදේශයේ අනුව. මේ කියන්නේ කළුවඳුරයි. ඒ කියන්නේ සංගණනයේදී මාක් කරන්න ඕනේ නැති වඳුර. දැන් මේ වඳුරන්ගේ පාට වයස එක්කත් ඒ වගේම ඉන්න ප්‍රදේශයේ එක්කත් පොඩි පොඩි වෙනස්කම් තියෙන්න පුළුවන්. විශේෂයෙන් කළුවඳුරගේ නම් ඒකේ සෑහෙන වෙනස්කම් තියෙනවා. දැන් අපි පහතරට තෙත් කලාපයේ ගත්තොත් කළු ගඟෙන් එහා පැත්තේ කළුතර පැත්තට යනකොට අම්බලන්ගොඩ බලපිටිය පැත්තට යනකොට ඉන්න කළුවඳුරගේ මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. එයාගේ ඇඟේ වැඩි හරියක් ලෝම කළු පාට නැත්තම් හුඟක්ම තද පාට වුණාට එයාගේ මේ නිතඹ කියන ප්‍රදේශයේ පිටේ පල්ලෙහා හරිය වලිගේ පටන් ගන්න හරියට ටිකක් උඩින් මෙන්න මේ වගේ පාට පැච් එකක් තියෙනවා. ඒක වලිගේ දක්වා දිවෙනවා. ඒ පැච් එක ඇරෙන්න සතා සම්පූර්ණයෙන්ම කළු පාටට කිට්ටුයි. නමුත් දැන් අපි කඳුකරයට යනකොට ඉන්න කළුවඳුර සෑහෙනම කළුයි. හැලිවඳුරන්ගේ ඒ වගේ ප්‍රශ්නයක් නැහැ. එයා සම්පූර්ණයෙන්ම ලෝම අලු පාටයි. දැන් හැලිවඳුරගේ නැත්තම් අලුවඳුරගේ මේ විදිහට ලෝම අලු පාට හින්දා එයාගේ මූණ, අත් දෙක, මෙතනින් මේ පල්ලෙහා ටික, පාදයේ විලුඹෙන් පල්ලෙහා ටික, කන් මේවා ඔක්කොම කළුයිනේ. එතකොට ඇඟේ ලොම් ටික මේ ලා පාට හින්දා මේ කොටස් හොඳටම කැපිලා පේනවා. මේ කියන්නේ හැලිවඳුර ගැන. අලුවඳුර. හරි? දැන් අර සංගණනයේදී මාක් කරගන්න ඕනි එක්කෙනා. ඒ වගේම තව දෙයක් තමයි මේ හැලිවඳුර නැත්තම් අලුවඳුරගේ අර ලොම් ලා පාට නිසා මූණ කළු පාට හොඳට කැපිලා පේනවා වගේම ඒ මූණ වටේටම මෙහෙම හොඳ ලා පාටට පේන බොහෝ දුරට සුදු වගේත් පේන හොඳ ලොම් රාමුවක් තියෙනවා. ලා පාට ලොම් වලින් එයාගේ මූණ හොඳටම මෙහෙම රාමු වෙලා තියෙන්නේ. ඒ විදිහට පේන්නේ කළුවඳුරගේ. තවත් වැදගත් ලක්ෂණයක් තමයි මේ හැලිවඳුරා කළුවඳුරා වෙන් කරගන්න මේ හැලිවඳුරගේ ඔළුව හිස් මුදුන මෙහෙම ඉස්සිලා තියෙන්නේ. උසයි. මෙහෙම වටකුරු එකක් නෙමෙයි. හිස් මුදුනෙන් ඉස්සිලා තියෙන්නේ. ඒක හොඳම ලක්ෂණයක්. ඒක ඈත වුණත් දැක්කහම අඳුර ගන්න පුළුවන් මේ හැලිවඳුරෙක් කියලා. පාටවල් දැක්කේ නැතුව නිකන් අවුට්ලයින් එක විතරක් දැක්කත් ඒ හැඩයෙන් අඳුරන්න පුළුවන්. කළුවඳුරගේ එහෙම නෙමෙයි. එයාගේ වටකුරුයි ඔළුව. ඊළඟට මේ හැලිවඳුර අඳුර ගන්න පුළුවන් තවත් දෙයක් තියෙනවා. ඒක දකින්න පුළුවන් වෙන්නේ මෙයා හතර ගාතෙන් යන වෙලාවට නැත්තම් දුවන වෙලාවට. එහෙම වෙලාවට එයාගේ වලිගේ පිට මට්ටමට වඩා උසින් උස්සලා මෙහෙම S අකුරක වගේ හැඩයට මෙහෙම නමලා තියාගෙන තමයි එයා දුවන්නේ. ඔයාලට මතක් කරගන්න පුළුවන් නම් කතරගම හරි වේලි කලාපේ කොහේ හරි ගියාම දකින්න වඳුරෝ එහෙමනේ යන්නේ. වලිග ටික ඔහොම උඩට තියාගෙන. කළු වඳුරා එහෙම කරන්නේ නැහැ සාමාන්‍යයෙන්. දැන් රිලවව නම් අඳුර ගන්න එකේ කිසිම ප්‍රශ්නයක් නැහැනේ. රන්වන් පාට නැත්තම් රන්වන් දුඹුරු පාට එක්කෙනා රිලව. ඒ වගේම එයාගේ මූණ රෝස පාටයි නැත්තම් වයසක අය කෙනා හුඟක්ම රතු පාටට කිට්ටුයි. එතකොට රිලවව පැටලෙන්නේ නැහනේ. දැන් මේ සංගණනයට මාක් කරන්න ඕනි කරන අලු වඳුරයි කළු වඳුරයි තමයි පැටලෙන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔන්න ඔය ලක්ෂණ ටිකෙන් මේ සංගණනයේදී මාක් කරන්න ඕනි වෙන අලු වඳුරා නැත්තම් හැලි වඳුරා කළු වඳුරගෙන් වෙන් කරගන්න පුළුවන්. එතකොට සමරි එකක් හැටියට බැලුවොත් අලු වඳුරා අඳුර ගන්න පුළුවන් වෙන්නේ එයාගේ ලෝම හොඳටම ලා පාටයි අලු පාටයි.
ඒ වගේම එයාගේ මූණ වටේ හොඳටම මෙහෙම ෆ්‍රේම් වෙලා තියෙනවා ලා පාට ලොම් වලින්. මූණ, අත්, පාද, කන් මේවා ඔක්කොම හොඳට කළු පාටෙන් පේනවා. ඇඟ ලා පාට හින්දා. ඒ වගේම හිස මුදුන මෙහෙම උඩට නෙරලා ගිහින් ඉස්සිච්ච ඔළුවක් තියෙන්නේ. අනිත් එක තමයි බිම හතර ගාතෙන් ඇවිදිනකොට වලිගය මෙහෙම S අකුරක් හැඩයට මෙහෙම නමාගෙන තමයි ඇවිදින්නේ. ওই ලක්ෂණ ටිකෙන් පුළුවන් මේ සංගණනයේදී මාක් කරන්න ඕනි වෙන අලු වඳුරා නැත්නම් හැලි වඳුරා අඳුර ගන්න. ඉතින් මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වුණා නම් අපේ channel එකට ගිහිල්ලා බලන්න. පරිසරයේ විඳින්න වැදගත් වෙන වීඩියෝ ගොඩක් තියෙනවා. එහෙමනම් බොහොම ස්තුතියි බැලුවට. ආයෙ දවසක හම්බ වෙමු.